සාදු. ඔබ මේ දකින්නේ දොළොස් භාගයේ බරගල නායගිය ප්‍රදේශයක්. විශේෂයෙන්ම මිනිසුන් 17 දෙනෙක් විතර යට වෙලා තියෙනවා අඩුම වශයෙන් කිලෝමීටර් 4කට පමණ ඈත මේ කන්ද ගිහින් තියෙනවා. ඉතාම ලස්සන සුන්දර පරිසරයක් වුණා. අද ඒ ප්‍රදේශයේ අසුන්දරත්වය තමා ඔබ මේ දකින්නේ. මිනිසුන් 17 දෙනෙක්ගේ ජීවිතය නැති වුණ ප්‍රදේශයක්. සාදු සාදු මෙපින් බලයෙන් නිවන් සම්පත් ලැබේවා. සාදු.